යුක්‍රේනය විසින් ට්‍රෝෆි ලැබ් නමින් ඔන්ලයින් වේදිකාවක් එළි දක්වා තිබෙනවා. මෙම අන්තර්ජාල වේදිකාවේ විශේෂත්වය වන්නේ යුක්‍රේන් හමුදා විසින් අල්ලා ගන්නා ලද රුසියානු යුද්ධෝපකරණ සහ විශේෂ වාහනවල අන්තර්ගත සැකැස්ම, සැලසුම් සහ විවිධ ඉලෙක්ට්‍රොනික හා යාන්ත්‍රික පද්ධති ඇතුළුව ඒවායේ විශ්ලේෂණ ප්‍රතිඵල යුක්‍රේන අවි ආයුධ නිෂ්පාදකයින්ට සහ මිලිටරි නිලධාරීන්ට ඍජු ප්‍රවේශයක් ලබා දීමේ අරමුණින් නිර්මාණය කිරීමයි. මීට අමතරව මෙම වේදිකාව යුක්‍රේනය සමග මිතුරු අන්තර්ජාතික හවුල්කරුවන්ට සහ පර්යේෂකයින්ටද විවෘත වනවා. මෙමගින් මෙම ට්‍රෝෆි ලැබ් පරිශීලකයින්ට රුසියානු අවි ආයුධ පිළිබඳ තාක්ෂණික ලේඛන, පර්යේෂණ සහ විශ්ලේෂණ පමණක් නොව භෞතික සාම්පලවල පරීක්ෂාවන් සඳහාද ඉල්ලුම් කළ හැකිවීම විශේෂයක්. මෙම ට්‍රෝෆි ලැබ් නිසා රුසියානු අවි ආයුධ වලට ප්‍රතිඋපාය මාර්ගික සැලසුම් නිර්මාණයේදී, එසේ නැතිනම් කවුන්ටර් මෙෂර්ස් නිර්මාණයේදී ඉංජිනේරුවන්ගේ කාලය සැලකිය යුතු පමණකින් අඩු කරනු ඇතැයි විශ්වාස කෙරෙනවා.